Welcome to my YouTube channel English from Europe. Europe ඉඳන් ඉංග්‍රීසි අදත් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ නෝර්වේ ඉඳන්. මට ෆ්‍රී ටයිම් එකක් ලැබුණ අවස්ථාවක මම මගේ YouTube එකට වීඩියෝ එක රෙකෝඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මතක් කරන්න පුළුවන් මගේ ෆ්‍රී ක්ලාස් එකක් තියෙනවා IELTS O level වලට. ඉතින් මේ ෆ්‍රී ක්ලාස් එකකට ඔයගොල්ලන් ජොයින් වෙන්න පුළුවන්. ඊට අමතරව මගේ paid ක්ලාස් එකක් තියෙනවා. ඒකෙත් මම කරනවා IELTS වෙනම රට යන බලාපොරොත්තු වෙන කට්ටියට සහ O level ළමයිට. ඉතින් ඔයගොල්ලන්ට ඒ ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. ප්‍රී එකට සහ ප්‍රී එකට හෝ පේයිඩ් එකට. ඉතින් ප්‍රී ක්ලාස් එකට දැන් මම පහුගිය ටිකෙන් බැලුවා ළමයි ප්‍රී කිව්වම ළමයි හිතන්නේ මේක නිකන් මොකක් හරි මේ පිස්සුවක් නටනවා කියලා. ඒ නිසා දැන් මේ ප්‍රී ක්ලාස් එකට ළමයි ප්‍රමාණය අඩුයි. මොකද ළමයි හිතන්නේ ෆ්‍රී කරනවා කිව්වහම මේක නිකන් වැඩක් නෑ කියලා. සල්ලි දීලා ඉගෙන ගත්තාම ළමයි හිතනවා ඇත්තට මේකේ දෙයක් කරනවා කියලා. ඒක තමයි ලංකාවේ අයිලන්ඩ් මෙන්ටැලිටි එක ළමයි අපිට කරන්න දෙයක් නෑ. ඒ නිසා මටත් ඒ ක්‍රමයට හුරු වෙන්න වෙනවා. එනිසා ඔයගොල්ලෝ මගේ paid class එකට ඔයගොල්ලන් join වෙන්න පුළුවන්. IELTS ඒත් එක්කම O level සහ අනිකුත් වයස සීමාවට කරන class. මම class දෙකක් හෝ තුනක් කරන්නේ online Zoom තාක්ෂණය ඔස්සේ. මම මගේ මෙහි වැඩත් එක්ක මම කාර්යබහුල නිසා. ඉතින් ඔයගොල්ලෝ එහෙනම් අපි අද ඔයගොල්ලොත් එක්ක මම සාකච්ඡා කරනවා ඊටාම වැදගත් පාඩමක්. ඉතින් ඔයගොල්ලෝ අද මගේ channel එක බලන කෙනෙක් නම් English from Europe channel එකේ යන්න English from Europe කියන channel එකට යන්න playlist කියන කොටසට playlist කෙනෙක් click කරලා playlist ගානාවක් තියෙනවා. මේ තියෙන පිළිවෙලට නෙමෙයි මේ playlist තියෙන. ඒකේ ප්‍රධානතම playlist එක තමයි English grammar, English ව්‍යාකරණය. ඉතින් මේ English grammar කියන playlist එක click කරලා introduction video එකේ දැන් තියෙන video හැම එකක්ම බලලා ඉතුරු මේ playlist යටතේ දාලා තියෙන video නරඹන්න කියන කාරණා ඔයගලට මම මතක් කරනවා. alright. එහෙනම් අද අපි සාකච්ඡා කරන හතරවෙනි dialogue එක simple dialogue. තාමත් අපි සාකච්ඡා කරමින් ඉන්නේ. ඉතින් බලන්න මේ ඔයගලන්ට පේනවා ඇති මේ dialogue number 4. මේ බලන්න. ඔන්න මම දීලා තියෙනවා මේ what are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවද? what are your hobbies? කොහොමද කියන්නේ? what are your hobbies? again what are your hobbies? නේ reading and watching TV. ඔයාලට පුළුවන් my hobbies are reading and watching TV. තව ඔයගලන්ට කියන්න පුළුවන් my hobbies are කියලානේ reading and watching TV. දැන් මෙතනදී නම් මොකද reading and watching TV මේ තාම ප්‍රැක්ටිකල් ලෙස භාෂාව භාවිත කරන මේ සිම්පල් ඩයලොග් මේ කලල අවස්ථාවේ ඉංග්‍රීසි භාවිත. ඉතින් මේව හොඳට ඔළුවේ තියෙන්න ඕනේ ඉංග්‍රීසි ගන්න සිස්ටම්. දැන් මේ ටික හොඳට පුළුවන් නම් මේ අපිට ඉතුරු ටික ඩට්ටක් ගාලා කරගන්න පුළුවන්. මේ සිම්පල් ඩයලොග්ස්, ඉන්ටර්මීඩියට් ඩයලොග්ස් සහ ඇඩ්වාන්ස් ඩයලොග් කියන කොටස් තුනට තමයි මම උගන්වන්නේ. මේවා අඩු 250ක්වත් මතකේ තියෙන්න ඕන. what are your hobbies? what are your hobbies? ඔයාගේ විනෝදාංශ මොනවද? reading and watching TV. මේ කියවන එකයි TV බලන එකයි. නේ collecting stamps and playing computer games. මුද්දල එකතු කරන එකයි computer game ගහන එකයි. මේ ඕන එකක් කියන්න පුළුවන්. ඔයගලන්ට නිදහස් වෙනවා මේවා වෙනස් කරලා ලියා ගන්න සහ කතා කරන්න. what are you reading? ඔයා මොනවද කියවන්නේ? what are you reading? මේ what are you reading? ඔයා මොනවද කියන්නේ? එතන බලන්න මේ what කියන පදේ WH question එකක් ළමයි. මම ඉදිරියේදී කරනවා ඉංග්‍රීසි ව්‍යාකරණයට. ඉතින් මොනවද WH questions කියලා? WH questions කියලා කියන්නේ what, where, whom, which වගේ පද ගණනාවක් තියෙනවා. මෙන්න මේ WH question එකක් ළමයි වාක්‍ය මුලකට ආවොත් ඒ WH එක what, who එහෙම නැත්නම් ඒ WH question එක මුලින් ලියලා ඊට පස්සේ ඉතුරු වාක්‍ය question form එකෙන් තමයි ලියන්නේ. මතක තියාගන්න WH question එකක් එක මේ WH question එකෙන් වාක්‍ය ලියන්න આવොත් ඉස්සල්ලාම WH question එක ලියනවා. මෙන්න what ලිව්වා. ඊට පස්සේ ඒකට මෙහා පැත්තේ තියෙන වාක්‍ය ප්‍රශ්නාර්ථයක් විදිහට බලන්න ආ මුලට අරගෙන ඉන්පසු වාක්‍ය උත්තර සහ වාක්‍ය ඉදිරි කොටස. එතන මේක මේ what ඊට පස්සේ මෙන්න මෙතන ආ මුලට අරගෙන තියෙනවා. ඊට පස්සේ මේ are you මෙන්න මේක ප්‍රශ්නයක විදිහට තියන්න ඕන. what are your hobbies? ඔයාගේ මොනවද විනෝදාංශ මොනවද? reading and watching TV. කියවන එකයි TV බලන එකයි. ඊට පස්සේ අහනවා මේ ඒ කියන පුද්ගල what are you reading? ඔයා මොනවද කියවන්නේ? නේ what are you watching? ඔයා මොනවද බලන්නේ? what are you collecting? ඔයා මොනවද එකතු කරන්නේ? නේ what are you playing? ඔයා මොනවද සෙල්ලම් කරන games? එහෙනම් what are you reading? ඔයා මොනවද කියවන්නේ? නේ newspapers and novels. නේ newspapers and novels. අපි කියනවා newspapers and novels. නවකතායි පත්තරයි. novels. Who is your favorite novelist? නේ who is your මේ බලන්න මේකේ who අරන් තියෙන who වලට පිටිපස්සේ මේ ප්‍රශ්නාර්ථක දෙක ලියලා තියෙන්නේ.
who is your favorite novelist? කවුද ඔයාගේ favorites කියන්නේ ප්‍රියතම කවුද ඔයාගේ ප්‍රියතම නවකතාකරු? නේ? Who is your favorite cricketer? ඔයාගේ ප්‍රියතම ක්‍රිකට් ක්‍රීඩකයා කවුද? විරාට් කෝලි නේ? Who is your favorite cricketer? Who is your favorite කවුද? person කවුද ඔයාගේ ප්‍රියතම පුද්ගලයා? එහෙනම් මෙතනදී අහනවා who is your favorite novelist? කවුද ඔයාගේ මේ කැමතිම නැත්නම් ප්‍රියතම නවකතාකරුවා? කුලසේන ෆොන්සේකා නේ? ඔයගලන්ට කියන්න පුළුවන් my favorite novelist is කුලසේන ෆොන්සේකා. දැන් මම මේ වාක්‍ය උගන්වලා තියෙන්නේ මගේ ඉංග්‍රීසි ක්‍රමයට යටතේ. my favorite දැන් මම තව ටිකක් උගන්වන්න මේක ටික ඇඩ්වාන්ස් කරලා උගන්වන්නේ. my favorite novelist is කුලසේන ෆොන්සේකා. පැහැදිලිද? then the novel එතකොට නවකතාව නේ? දැන් ආය අහන්න what is your මේ favorite මේ novel කියලා එහෙම අහන්නේ නැහැ. then the novel එහෙම තමයි practically භාවිත කරන්නේ. then the novel එතකොට නවකතාව පාලමයට නේ? ගම් පෙරළිය. ඊට පස්සේ බැද්දේගම කියලා හිතාම ලස්සන නවකතාවක් කියවන්න. village in the jungle. බලන්න බැද්දේගම කියන එක ඉංග්‍රීසියෙන් පරිවර්තනය වෙච්ච විදිහ. මම බැද්දේගම නවල එකක් තමයි කරන්නම් ඉදිරියේදී. නේ? පාලමයට the alchemist කියලා කියන්නේ රස විද්‍යාඥ. මම කියපුවා ඉතාම වැදගත් පදයක්. the alchemist පාවුලෝ කොයිලෝ ලියලා තියෙන බ්‍රසීලියන් ඕතකෙනෙක්. මිලියන 35ක 40ට වැඩිය the best seller පොතක් කියන්න අරගෙන ජීවිත වෙනස් කරන පොතක්. the alchemist. දැන් බලන්න මෙන්න මේ දැන් ඔයගොල්ලෝ මම ඩයලොග් මේ හතරෙන් ඩයලොග් එක. දැන් මේවා හොඳට ප්‍රැක්ටිස් කරලා මේවා මතක තියන කියලා ඉංග්‍රීසියෙන් යාළුවොත් එක්ක කතා කරන්න. නේ සුද්දොත් එක්ක කතා කරන්න බලෙන් ගිහිල්ලා. නේ මේවා කරන්න. මේ විදිහ කරනකොට ඔයගොල්ලන් ටික ටික ඉංග්‍රීසි නිකම් පුළුවන් වෙනවා. ඔන්න ආයෙත් පාර මම කියනවා what are your hobbies? මොනවද ඔයාගේ විනෝදාංශ? reading and watching TV කියවන එකයි TV බලන එකයි. what are you reading? මොනවද ඔයා කියවන්නේ? newspapers and novels. පත්තරයි නවකතායි. who is your favorite novelist? කවුද ඔයාගේ මේ කැමතිම නවකතාකරුවා? කුලසේන ෆොන්සේකා. my favorite novelist is කුලසේන ෆොන්සේකා. then the novel එතකොට නවකතාව පාලමයට. ඉතින් මේ ඊටාම සරල දේවල්. ඉතින් ඔයගොල්ලන්ට මේකට අමතරව ඇඩ් කරගන්න පුළුවන්. නේ? මේ මම ක්‍රමානුකූලව සරල වෙන්න. ඉතින් ඔයගොල්ලන් නිකන් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. දැන් මම මේ එකින් එක ඩයලොග් කරගෙන ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මතක තියාගන්න මාව subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක බලන අතරතුරම ඒත් එක්ක මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. like එකක් දාන්න ඒත් එක්කම share කරන්න මතක කරන්නත් එපා. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එකක් දැක්කොත් ඔයගොල්ලෝ share කරන්න වීඩියෝ එක හොඳ නම් ඉතින් මේක නොමිලේ උගන්වන්නේ YouTube එකේ ඊට අමතරව මගේ paid classes තියෙනවා. ඒවා YouTube එක ඔයගොල්ලන්ට කිසිදු ගුරුමුස්ටින් විතර උගන්වනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති අපි මේ විදිය YouTube එකේ කරනවා නම් අපේ class වල කොයිතරම් අපි ළමයිට මහන්සි වෙලා වැඩ කරනවද කියන කාරණා ඔයගොල්ලන්ට idea එකක් ගන්න පුළුවන්. මගේ YouTube එකේ මම මේ දාලා තියෙන මුලින්දා වීඩියෝ ටික නැරඹීමෙන් අනතුරුව මේ YouTube එකේ මෙහෙම දාවන අපි කොයිතරම් ළමයිට වැඩ කොටසක් කරනවද ඉංග්‍රීසි කියන කාරණේ කොට දාගන්න IELTS සහ O level A level වැඩවලට right. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් ළමයි හම්බෙමු. English from Europe යුරෝපයේ ඉඳන් ඉංග්‍රීසි. මම සමීර සඳරුවන්.